ඔව් ඇත්තටම විශ්වාසයක් තිබ්බා අපේ කණ්ඩායම පිළිබඳව. මට ලොකු විශ්වාසයක් තිබ්බා මේ ටුවර් එකේ එද්දිම. මොකද මේ එතන ලෝක කුසලානය අපි ජයග්‍රහණය කරපු තනතිරුව. ඉතින් ඒ වගේම ඊය පාරත් මම ඇවිල්ලා හොඳට ශ්‍රී ලංකා මේ විකට් එකේ. ඉතින් මට ලොකු ආත්ම විශ්වාසයක් තිබ්බා මං ගැනත් මගේ ටීම් එක ගැනත් අනිවාර්යයෙන්ම ජයග්‍රහණය කරන්න පුළුවන් ඒ කියලා. ඇත්තටම මේ තරගාවලියට එන්න කලින් මතක් කරන්න ඕනේ නවසීලන්තයේදීව අපි හොඳ ජයග්‍රහණයක් ලබා ගත්තා පල්ලේගලේ ක්‍රීඩාංගණයේදී. ඉතින් එතනින් පටන් ගත්ත මොමන්ටම් එක එතනින් අලුත් ක්‍රීඩකයන් කීප දෙනයි 20 තරගාවලියට එකතු වුණේ. ඉතින් අර කණ්ඩායමේ මොමන්ටම් එක දිගටම තිබ්බා මේ තරගාවලියට එද්දී. ඒ වගේම ක්‍රීඩකයෝ එකට ඉඳලා ගොඩක් අඳුරගෙන තියෙනවා. ඒ කියන්නේ එකට සෙල්ලම් කරලා මොකද්ද කරන්න ඕන ඒ අවස්ථාවේ ඒ මොහොතේදී මොකද්ද කරන්න ඕනේ. හරි ඩිසිෂන් ගන්න ඒගොල්ල පුරුදු වුණා. ඒ එනකොට තිබ්බ බය ගිහිල්ලා, ඒ කියන්නේ ජාත්‍යන්තර පිටියේදී ගොඩක් සාමාන්‍යයෙන් තැතිගැන් අර තියෙනවා, නිකන් ඇඟේ තියෙන තැතිගැන්මක් වගේ. ඉතින් ඒක අපේ ක්‍රීඩකයන්ගෙන් දැන් ගිලිහිලා ගිහිල්ලා ආත්ම විශ්වාසය ගොඩනැගිලා තියෙනවා. නායකයෙක් විදිහට මට ගොඩක් ලේසි වුණා මේ තරුණ කණ්ඩායමත් එක්ක ප්‍රෙෂර් එක හැන්ඩල් කරගන්න. මට කොයිම වෙලාවකවත් ප්‍රෙෂර් එකක් තිබෙන්නේ නැහැ. මොකද මම දැනගෙන හිටියා මේ කණ්ඩායමට කරන්න පුළුවන් දේ. ඉතින් ඒක එන වෙලාව තමයි දැනගෙන හිටියේ නැත්තේ. ඉතින් මේ අවුට්කම් එක ගැන මම විතරක් නෙමේ මගේ කෝචින් ස්ටාෆ් එකට මම ගොඩක් තෑන්ක්ස් කරන්න ඕනේ. ඒ වගේම මේ කණ්ඩායම නිත්‍යනායකයා ලසිත් මාලිංග තමයි හිටියේ. ඉතින් එයා ගොඩක් ප්ලේයර්ස්ලා මෙතනට ගැලලා 20 කණ්ඩායම හදන්න මේවා කරා. ඉතින් ඒක මතක් කරන්න ඕනේ. ඉතින් මට සපෝට් කරපු හැමෝටම මම ස්තුතියන් දෙනවා මේ අවස්ථාවේදී මේ නායකෙක් විදියට. ගොඩක් සතුටුයි. ඔව් ඇත්තටම කණ්ඩායමේ ආත්ම විශ්වාසය තමයි මම හිතන්නේ මේ රිසල්ට් එක එන්න ලොකුම හේතුව. මේ මම හිතනවා මෙතන ලොකු රොකට් සයන්ස් එකක් නැහැ. එකමුතුකමයි. විශ්වාසය තියෙනවා නම් අපිට සෑහෙන ගමනක් යන්න පුළුවන්. ඒක තමයි මම විශ්වාස කරන්නේ නායකයෙක් විදියට. ග්‍රවුන්ඩ් එක ඇතුළේදී කතා කරන්න දෙයක් තිබ්බේ නැහැ. අපි ටීම් මීටින් එකේදී ඔක්කොම ඩිස්කස් කරලා තිබ්බේ මොකද්ද කරන්න ඕනේ කියලා. ඉතින් කෝච් එකේ ක්‍රෙඩිට් එක යන්න ඕනේ, ඒ වගේම ඇනලයිසර්ට. මොකද හොඳ ප්ලෑන්ස් අපිට දුන්නා ඒගොල්ලෝ. ඉතින් ගේම් එක හැන්ඩල් කරන්න ගොඩක් ලේසි වුණා. මොකද අපි දන්නවා හැම වෙලේම පස්සට අදින්න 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 රේට් එක උඩට යනවා කියලා. ඉතින් නායකයා විදියට මට ඒක ඇප්ලයි කරන්න විතරයි තිබ්බේ ගේම් එකේදී. ඉතින් ප්‍රෙෂර් එකක් තිබ්බෙත් නැහැ. මම දැනගෙන හිටියා මේක පස්සට යද්දී අපිට ලොකු චාන්ස් එකක් තියෙනවා කියලා. ඒ වගේම කියන්න ඕනේ මේක ලෝක කුසලානය දින්න ග්‍රවුන්ඩ් එක. ඇත්තටම ලෝක කුසලානය දින්නවා කියන්නේ ඒක ඉතින් ආයෙ කියන්න වචන නැහැ. ඒකයි මේකයි සමාන කරන්න කොහෙන්ම බෑ. වුණාට මේක හොඳ ආරම්භයක්. අපේ කණ්ඩායමට ලෝක කුසලානයක් දින්න ග්‍රවුන්ඩ් එකෙන්ම නැවත නැගිටීම ඒක ක්‍රීඩාවට ලොකු, ඒ කියන්නේ ලංකාවේ ක්‍රිකටර්ස්ලාට, ඒ කියන්නේ ජනතාවට ලොකු පිපිදීමක් මේක. අපේ මිනිස්සු දැන් අපේ ක්‍රිකට් වලට ඉස්සර වගේම ආදරය කරන්න ගණී කියලා මම හිතනවා. සයිස ලෝක කුසලානයක් තියෙනවා දැන් ඉස්සරහට. දෙකක් තියෙනවා. ඉතින් අපි බැලුවොතින් දැන් අනිත් හැම රටකම ෆ්‍රැන්චයිස් ක්‍රිකට් තියෙනවා. අපිව දැන් අපේ ක්‍රිකටර්ස්ලා මෙච්චර හොඳට පර්ෆෝම් කළාත් මම හිතන්නේ ෆ්‍රැන්චයිස් ක්‍රිකට් වලට ගණී කියලා 4-5 දිනක් කරන්න. ඉතින් ඒ ගන්න නැත්තේ අපේ රටේ එහෙම තරගාවලියක් නැති හින්දා. මොකද නැතුව අපේ ක්‍රිකටර්ස්ලාගේ දක්ෂතා නැති හින්දා නෙමෙයි. අපේ ක්‍රීඩකයන් ඇත්තටම පාසල් මට්ටමෙන් ගත්තොත් මේ රටවල් හැම එකටම වැඩිය දක්ෂ ක්‍රීඩකයෝ අපි අතර ඉන්නවා. ඉතින් ඒගොල්ලන්ගේ ක්‍රිකට් උඩට එන්නේ නැත්තේ අපේ ඩොමෙස්ටික් සෙටප් එකේ ඉන්න, ඒ කියන්නේ ක්ලබ් එකකට ගැහුවා කියලා ඒගොල්ලන්ට හම්බෙන රිවෝඩ් එක හරි මඩුයි. අද අරන් බැලුවොතින් අපේ රටෙන් භාගයට වැඩි ක්‍රිකටර්ස්ලා ඉන්නේ ඔස්ට්‍රේලියාවේ. ගහපු ක්‍රිකටර්ස්ලාත් ඉන්නේ අප රටෙන් පිට ඔස්ට්‍රේලියාවේ. ඉතින් ඒගොල්ලන්ගෙන් අදහසක් ගන්නවත් තරුණ ක්‍රිකට් හම්බෙන්නේ නැහැ. ඉතින් ඉන්ටර්නැෂනල් ක්‍රිකට් ගහන්න ඕනේ එක්ස්පීරියන්ස් එක ගන්න. මොකද මම අත්දැකීමෙන් දන්නවා මම මෙතනට සෑහෙන මහන්සියලා ක්‍රිකට් ගහන්න ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මම මේ අත්දැකීම දන්නවා මම කොච්චර මහන්සි වෙනවද කියලා ක්‍රිකට් එක ගහන්න. අනිත් ක්‍රීඩකයන්ට එහෙම නැහැ. ඔවුන්ගේ රටේ ෆ්‍රැන්චයිස් එකක් තිබ්බොතින් ඒ රටට ක්‍රීඩකයන් එනා වගේම ඔවුන්ව අනිත් රටවලින් ගන්නවා. ඉතින් මම හිතනවා ඒකේ අඩුව ගොඩක්ම දැනුණ පහුගිය කාලේ අපිට තරඟ පරාජය වෙන්නත් එක් හේතුවක්. මොකද එකම කණ්ඩායමක් විතරයි ගහන්නේ. එතකොට අනිත් මිනිස්සුන්ව දකින්නේ. දැන් මෙතන මේ පාකිස්තානයේ තරුණ කණ්ඩායමක් ආවේ නැත්නම් ඒගොල්ලන්ගේ මූණු කවදාවත් දකින්නේ නැහැ. ඉතින් මම හිතනවා මේ ක්‍රිකටර්ස්ලා හැමෝම දකින්න ඕනේ. ඉතින් ෆ්‍රැන්චයිස් ක්‍රිකට් එකක් ආවදින් අපේ ක්‍රිකටර්ස්ලා වෙන රටවල් වලටත් ගිහිල්ලා ගහයි. මොකද අපේ රටේ ක්‍රිකටර්ස්ලා විතරයි මම දන්න තරමින් ලසිත් මාලිංග
තිසර පෙරේර නිරෝෂන් දික් කල්ල තුන් හතර දෙනයි අද සීකෝගේ ප්‍රසන්න ඔය ක්‍රීඩකයන් විතර ගන්න. ඉතින් මෙච්චර ටැලන්ට් එකක් තියාගෙන මේවාගේ තරංගාවලියක් නොපවත්වීම ගැන ඇත්තටම කනගාටුවක් තියෙනවා. මම හිතනවා දැන් ඉස්සරහට අපේ ක්‍රිකට් එක හැදේ. මොකද මෙතන මේ කරපු දේ ලොකු දෙයක් තරුණ ගෙඩගේ වෙවිලා. ඉතින් අවස්ථාවක් අරන් දෙන්න ඕනේ ඔවුන්ට හොඳ ක්‍රිකට් එකක් ගහලා, T20 ෆ්‍රැන්චයිස් ක්‍රිකට් එකක් ගහලා වෙනත් රටවල් වලට ගිහිල්ලා එහෙත් එක්ස්පීරියන්ස් අරගෙන කණ්ඩායම දිනවන්න අවස්ථාවක් ලබා දෙයි ක්‍රිකට් බෝඩ් එකෙන් කියලා හිතනවා.